හරි ඉති අද සියල් දනාටම සුබදවසක් වේවා අයිබෝවන් කියලා ප්‍රාථනා කරන වෙන්දවගේම ඉතින් අදහම් වෙන්නෙත් අලුත් වීඩියෝ හැකි ඉති අද මේ වීඩියෝකේදී මම මූලික වශයෙන්ම කතා කරන්න බලාපොරොත්තුවෙන්නේ මේ මෑතකාලීනව එකන මෑතකාලීන ඔන්න මේ දිගින් දිගටම ආපු එක්තරා ගැටලුවක් සම්බන්ධව විවිධයකින් ඒ තමයි දැන් අපි එන්ජින් එක ෆුල් රීබිල්ඩ් කරාට පස්සේ ඒ කරලා ටික දුරක් දුවට පස්සේ හබව් ඔයිල් පිච්චෙන්න පටන් ගන්නවා කියන කාරණය ඉතින් මෙතැන්ති දැ මේ සමන එන්ජින් එකක් අපි ගලවන්න ඔයිල් පිච්චන හින් ඔයිල් පිච්චලා මොකක් හරි කම්ප්‍රෂන් අඩුවෙලා හෙම ගැටලුවක් කන හිදන එතවට හුඟක් අය කරන දෙයක්ත්තම එන්ජින එක බෝර් කරලා අලුතෙන් පිස්ටන් දාලා රොඩ් ගහලා එහෙම කරලා එන්ජින් එක හදනවා නමුත් ඒ හදලා ටික කාල ටිකක් දුර දුවනකොට හපව් එන්ජින් එක ඔයිල් පිච්චෙන්න පටන් ගන්නවා ඉති මේක ඇතරමත ලොක ගැටලු මොකද එන්ජින ගලවන්න තොයිල් පිච්චන හිද හැදුවට පසේ තොයිල් පිච්චනවනගේ හදපු එක වැඩක් වෙන්න නෑන ඉතින් බොහෝ දුරට මේ කියන ගැටලුව එන්නේ මේ වගේ එන්ජින්න එකක් හදනකොට ඒ එන්ජින් හෙඩ් එක නිසියාකාරව පරීක්ෂා නොකිරීම හින්දා තොර එන්ජින් හෙඩ් එකතොත් එන්ජින් හෙඩ් එක වැල් ඔයිල් සීල් තියෙනවා වැල් තියෙනවා ඉතින් මේ වගේ තියෙන කන්ඩිෂන් එක බැලුවේ නැති වුණාම තමයි හුඟක් වෙලාවල් වලට මෙන්න මේ කියන එන්ජින් එකක් හැදුවට පස්සේ ඔයිල් පිච්චෙනවා කියන කාරණය මූලික වශයෙන්ම සිද්ධ වෙන්නේ. ඉතින් අද මේ වීඩියෝ එකේදී අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ අන්න ඒ වගේ අවස්ථාවක් සම්බන්ධව. ඉතින් මගේ නම අචිත බෝධක මම මෝටර් රථ ඉංජිනේරු විද්‍යාව පිළිබඳ උපාධිධාරියෙක්. ඉති මේරන්ම වර්ක්ෂොප් පැක් කරගෙන යනවා පල්ල ඩිස්ක්‍රපෂන් එක තියෙනවා මගේ සෝශල් මීඩිය ලින්ක්ස් ඔගලන්ට ගිල්ල ෆලෝ කරන්න පුළුවන් ඒත් එක්කම ඔයා රත්නපුර ප්‍රදේශයාවට ඉන්න එක් කෙනෙක්නා මෝට රතවාහන වල හෝ මෝට සයිකල් වල යම්කිසි අලුත් වැඩියක් කරගන්න අවශ්‍යනයි පල්ල ඩිස්ක්‍රපෂන් එක දින මගේ කටක් ඩීටල්ස් වර්ක්ෂොප් ලොකේෂන් එක ඒවා හරහා මව සම්බන්ධ කර ගැනීමේ හැකියාව තියෙනවා හරි ඉතින්ද වැඩක් කරනක මං ඉන්නේ මගේ ඉස්සරහා තියෙනවා මේ ළඟදී රීබිල්ඩ් කරපු එන්ජින් එක කම්ප්ලීට්ලි රීබිල්ඩ් කරපු එන්ජින් එක බෝර් කරලා අලුතෙන් පිස්ටන් දාලා රොඩ් ගහලා වගේ කම්ප්ලීට්ලි රීබිල්ඩ් කරපු එන්ජින් එක. දැන් මේ එන්ජින් එක හදලා ටික දවසක් යනකොට මේකේ හපු ඔයිල් පිච්චෙන්න පටන් ගත්තා. ඉතින් ඔයිල් පිච්චෙනවා කියලා කියන්නේ අපි එන්ජින් එක ඒ කියන්නේ නවත්තලා තියලා උදේකට වගේ ස්ටාර්ට් කරාම සයිලන්සර් එකකින් ලොකුවට දුම දාලා ඊට පස්සේ දුම නැති වෙලා යනවා ඇහැට පේන්නේ නැති වෙන. නමුත් එන්ජින් එකේ ඔයිල් අඩු වෙනවා ටික ටික. ඉතින් මේකට හේතුව මොකක්ද කියන එක ගැන තමයි අද මේ වීඩියෝ එකේදී මම මූලික වශයෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් දැන් මේ තියෙන්නේ මේ බයික් එක. ඉතින් මෙතන තියෙනවා මම ළඟ පාර්ට්ස් කීපයකුත්. ඉතින් දැන් මම මේ හෙඩ් එක ඇසෙම්බල් කරන ගමන් ඉන්නේ. ඉතින් මේක ඇත්තටම ගත්තොත් බෝර් ගණන් මේ ඇතුලේ වර්ක්ෂොප් එක ඇතුලේ ඇත්තේ බෝර් එක මේක කම්ප්ලීට්ලි අපි රීබිල්ඩ් කරලා බෝර් කරලා තියෙන ඉතින් බෝර් එකේ බෝර් එකත් ඇත්තම කිව්ව පදන් වෙලා තියෙන්නේ. කියන්නේ අපි සාමාන්‍යයෙන් බෝර් එකක් කපපු අලුත ඒ බෝර් එකේ ඒ බෝර් කරපු මාක්ස් තියෙනවා. නමුත් පිස්ටන් එක දුවලා ඒ බෝර් එකයි පිස්ටන් එකයි නිසියාකාරව ගෙවෙනකොට ඒ මාක්ස් ටික ගිහිල්ලා ගානට ස්මූත් බෝර් එකක් එනවා. දැන් ඒ ගානට පදන් වෙලාත් දුවලත් මේ එන්ජින් එකේ ඔයිල් බර්න් එකක් එනවා. ඉතින් ඇත්තටම ගත්තොත් ඔයිල් බර්න් එක වෙච්ච තැන තමයි මම අද ඕගලන්ට පෙන්වන්න යන්නේ. දැන් මෙතන තියෙනවා මම ළඟ මේකේ තිබිච්ච ඉන්ටේක් වැල් එක එක්සෝස් වැල් එක මෙන්න මෙතන තියෙනවා. දැන් මේ දෙක තමයි මේකේ තිබිච්ච ඉන්ටේක් වැල් එකයි එක්සෝස් වැල් එකයි. දැන් මෙතන අලුත් වැල් දෙකක් දාලා තියෙන්නේ. ඉතින් ඇත්තටම ගත්තොත් මේ එන්ජින් එක හදලා කිලෝමීටර 1000ක්වත් මං හිතන්නේ දුවන්න උනේ නැහැ. අහපව් ගලවන්න සිද්ධ වුණා මේ ඔයිල් බර්න් එක හින්දා. ඉතින් ඇත්තටම ඔයිල් බර්න් එක සිද්ධ වෙන්නේ උනන්ට මං හිතන්නේ මේක ක්ලියර්ලි නම් පේන එකක් නැති වෙයි. මේ වැල් දෙකේ උඩ මේ වැල් කර ඔයගොල්ලන්ට පේනවා ඇති මේක ටිකක් කඩදොළු වෙලා තියෙන්නේ. දැන් මේකෙත් මේ වැල් කර කඩදොළු වෙලා තියෙන්නේ. කියන්නේ මේ වැල් දෙකේ එහෙම කියන තරම් අවුලක් නැහැ. මේක හොඳට කම්ප්‍රෙෂන් තියෙනවා. හොඳට දුවන්න පුළුවන්. එකම අවුල ඔයිල් බර්න් එකක් වෙන එක. දැන් මම පේනවා ඇති මේ වැල් එකේ යට හරිය තදට කාබන් බැඳලා තියෙනවා. මේ ඔයිල් බර්න් එක හින්දා විශේෂයෙන් මේ එක්සෝස් වැල් එකේ. දැන් මේ මෙතන මේ තියෙන මේ සියුම් කඩතොළු හින්දා මේකේ මූලික වශයෙන්ම සිද්ධ වෙන දේ තමයි මේකට මේ වැල් ගයිඩ් එකට උඩින් තියෙන වැල් ඔයිල් සීල් එක එහෙම නැත්නම් වැල් රබර් එක මේ කඩතොළු වලට ඩැමේජ් වෙනවා. ඩැමේජ් වෙලා
ඒ ඔයිල් සීල් එකෙන් පහලට ඔයිල් ඇදලා ඒ ඔයිල් එන්ජින් එක ඇතුළේදී බර්න් වෙන්න පටන් ගන්නවා. ඉතින් මූලික වශයෙන්ම මේ දේ සිද්ධ වෙන්නේ මේ වෑල් එක මෙහෙම මේ උඩ හරිය කඩතුළු වෙන්නේ සමහර අය වෑල් ග්‍රයින්ඩ් කරනකොට ඒ වෑල් ග්‍රයින්ඩ් කරන්න ඩ්‍රිල් එකක් පාවිච්චි කරනවා. ඒ කියන්නේ මෙතෙන්ට ඩ්‍රිල් එකේ චක් එක අල්ලලා මෙන්න මෙතන යටට වෑල් ග්‍රයින්ඩින් පේස්ට් දාලා වෑල් එක ග්‍රයින්ඩ් කරනවා. ඉතින් අන්න ඒ වගේ වෙලාවකදී ඩ්‍රිල් චක් එකක් කියන්නේ ගොඩක් ෂාප් මෙටල් ඔබ්ජෙක්ට් එකක්. ඉතින් මේ මෙටල් එකට මෙන්න මේ විදිහට මේ වෑල් එකේ උඩ වෑල් ඔයිල් සීල් එක වැටෙන තැන එහෙම නැත්නම් මේ වෑල් රබර් එක වැටෙන තැන ඩැමේජ් වෙලා තියෙනවා. ඉතින් ඒ ඩැමේජ් එක නිසා වෑල් ඔයිල් සීල් දාන වෑල් ඔයිල් සීල් එක ඩැමේජ් වෙනවා. ඉතින් මෙතන හොඳ ස්මූත් සර්ෆේස් එකක් තියෙන්න ඕනි. එහෙම උනේ නැත්නම් එන්ජින් එකේ ඔයිල් බර්න් එකක් වෙනවා වෑල් ඔයිල් සීල් එක ඩැමේජ් වීම නිසා. හරි ඉතින් අද මේ වීඩියෝ එකේදී අපි මූලික වශයෙන්ම කතා කරේ එන්ජින් එක රීබිල්ඩ් කරනකොට මේ එන්ජින් එකේ එන්ජින් හෙඩ් එකේ කන්ඩිෂන් එක චෙක් නොකරොත් නිසියාකාරව පරීක්ෂා නොකරොත් අහපව් ඒ එන්ජින් එකේ කියන්නේ රීබිල්ඩ් එක කරාට පස්සෙත් ඔයිල් බර්න් එකක් වෙන්න පුළුවන් එක්තරා සම්භාවිතාවයක් තියෙන කියන මූලික කාරණේ සම්බන්ධව. ඉතින් ඒක හින්දා මේ ගැන ඕගොල්ලෝ මොනවද කලින් දැනන් හිටියේ කියන කාරණේ ගැන පල්ලා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම ඉදිරියේදී මේ channel එකෙන් බලන්න අවශ්‍ය කරන දේවල් ගැනත් පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න. ඉතින් ඒත් එක්කම නැවත මතක් කිරීමක් කරනවා පල්ලා description එකේ තියෙන මගේ social media links ඔයගොල්ලන්ට ගිහලා follow කරන්න පුළුවන්. එහෙනම් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් සියලු දෙනාට සුබ දවසක්. ආයුබෝවන්. ජය වේවා.